Hello guys, ඔන්න ඉතින් මම හිතුවා මගේ ලයිෆ් එකේ ගත තව එක්ස්පීරියන්ස් එකක් ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එක දාද්දි ගොඩක් පරක්කු වෙලා. මොකද මේක 2022 December 31st මට මතක විදිහට ගිය අවුරුදු දෙසැම්බර් 31 වෙනිදා අපි කියපු ගමනක් තමයි මේ දාන්න. ඉතින් අපි ඇත්තටම ගියේ කතරගම. ඉතින් ඒ කතරගම යන අතරතුරේදී මට බලන්න හම්බෙච්ච, මට එක්ස්පීරියන්ස් කරන්න හම්බෙච්ච අලුත් දේවල් ටිකක් ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුණා. යන ගමන් අපි බෙන්තොට හරිය නැවතුවා. බෙන්තොට බීච් එක පොඩක් පාස් කරලා ඉස්සරහට ආවට පස්සේ බීච් එක හරියම ලස්සනට පෙනුණා. ඒ නිසා නැවතුණා. වව්, මෙතන හරිම ලස්සන මලක් තියෙනවා. මම හිතන්නේ මේක අන්න අතන තියෙන ගහේ වෙන්න ඕනේ. කියන්නේ මම හිතන්නේ මම දන්න විදිහට මේකට කියන්නේ මුදිල්ල හරියම නැත්නම් මුහුදු කොට්ටම් කියන ශාකය තමයි මේක. මේක ගෙඩියක් බිම වැටලා තිබුත් මම ඔයාලට පෙන්නන හරියම ලස්සන ගෙඩියක් තියෙන්නේ. මේක මේ මුහුදු බඩ ව්‍යාප්ත වෙන හරි ලස්සන ශාකයක්. මේ පැත්තේ තියෙන නම් වැටකෙයියා. අපි මෙතන නැවැත්තුවේ ඇත්තටම හොඳ වෙලාවක. මම හිතන්නේ මේ බෝට් එකක් තියෙනවා මුහුදු ගිහිල්ලා ආපු යාලගේ බෝට් එකේ මාළු දැල අස් කරන ගමන් ඉන්නේ. මම හිතන්නේ Lobsters ලා ඉන්නවා. පොකිරිස්සෝ හරිම ලස්සනයි. එයාලගේ මම හිතන්නේ වර්ග ගොඩක් තියෙනවා. අපි කට්ටියත් එක්ක කතා කරලාත් බලමු. මේ ඊයේ රෑ ගියපු බෝට් එක උදේ ගිහිල්ලා ඊයේ දාලා ඇවිල්ලා උදේ කියන්නේ. දැල දාලා ඇවිල්ලා උදේ ගිහිල්ලා. මේ ළඟ ඉන්නවද ඒ කියන්නේ මේ මම ඇත්තටම පුංචි කාලේ ඉඳන් ට්‍රිප්ස් යද්දී සාමාන්‍යයෙන් තාත්තේ වෙන මේ විදිහට මුහුද අයිනේ නවත්තලා ගොඩක් වෙලාවට මාළු දැල් අදින ඒ ඇත් එක්ක කතා කරලා ගොඩක් යාළගේ එක්ස්පීරියන්ස් එක බෙදා ගන්න මට පුරුදු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මම හරි ආසයි මේවා දිහා බලාගෙන ඉන්න. මේ කවුද? නාදහක් මොකද්ද නම? දන්නේ? කල්ලාල පොඩ යන්න ඉස්සරහ. බලන්නකො මේ පොකිරිස්සන්ගේ තියෙන ලස්සන යාළගේ අමුතු හැඩ තියෙනවා. හරිම ලස්සනයි. මොකක්ද එයාගේ නම? දැම්බා. එයා හරි අතේ ඉන්නේ. ඒකනේ අදිලා ඉන්නක් දාලා. මට ඉතින් චුට්ටක් අත තියාගෙන ඉන්නත් බැහැනේ. ඉතින් පොඩ්ඩක් අල්ලවලුව සුපුරුදු විදිහට පොඩ බයයිත් එක. මොකද යාළගේ අර ආණ්ඩු දෙකෙන් ඉස්සරහ තියෙන මම දන්නේ නැහැ ඒක මොකද්ද කියන්නේ කියලා. අන්න ඒකෙන් පොඩක් අනිත් පැත්ත හැරිලා මේ හපන්න වගේ නිකන් ගහන්න try කරනවා. ඒ නිසා පොඩක් බයෙන් තමයි මේ අල්ලන්නේ. දැන් මෙයා ආයේ මුහුද දැම්ම මේ දරන්නේ කොහොම කටනේ යවන්නේ පණපිටින් පණපිටින් යවනවද? ඔව් පණපිටින් අපි දෙන්නේ පණපිටින් චීනට යවනවා. මේ දවස්වල කොරෝනා කේස් එකෙන්ද යනවා අද. චීනට යවනවා කියන්නේ එයාලට බෝ කරගන්න දෙන්නේ නැත්නම් එයාලගේ හොටෙල් කන්න. හයිවේ එක හැදුවට පස්සේ සහ ඊට කලින් ගොඩක් වෙලාවට අපි සාමාන්‍යයෙන් රත්නපුර පැත්තෙන් හරි එහෙම නැත්නම් හයිවේ එක හැදුවට පස්සේ හයිවේ එකෙන් හරි තමයි කතරගම යන්නේ. ඒ වුණාට මෙන්න මේ පැත්තෙන් මම ගොඩාක් චූටි කාලේ ගිහින් තියෙනවා. ඉතින් ඒ හැමදේම මතක් කරගෙන
දැනුත් මේ පාරේ යන්න ලැබිච්ච එක ගැන ඇත්තටම සතුටුයි. මම හරිම ආසයි මේ දකුණු වෙරළ තීරයත් එක්ක යන්න. තවාලා හිතනවාදී මම සාමාන්‍යයෙන් ලංකාවේ කොහෙට ගියත් මම හරිම ආසයි කියලා කියනවා. ඔව් ඇත්තටම මම ලංකාවේ හැම තැනටම ගොඩක් ආසයි. ආදරෙයි. මොකද මේ සුන්දරත්වය වෙන තැනක මට මගේ කියලා විඳින්න බැරි නිසා. වෙරළේ ඉන්න වෙලාවෙම බෝට්ටුවක් වෙරළට එන ගමන් එයාලා ලොකු ප්‍රයත්නයක් දරනවා මුහුදේ ඉඳන් වෙරළට නැවත බෝට් එක ගන්න. ඉතින් මේක නම් සාමාන්‍යයෙන් මට චුට්ටක් විතර පුරුදු අත්දැකීමක්. මොකද මගේ තාත්තා අර මම කලින් කිව්වා වගේම සාමාන්‍යයෙන් අපි මෙහෙම මුහුදුබඩ ප්‍රදේශයකින් කොහරි යනවා නම් එහෙම වාහනේ නවත්තලා මෙන්න මේ වගේ අවස්ථාවකදී මාළු දැලක් අදිනවා නම් හරි එහෙම නැත්නම් බෝට් එකක් ගොඩට ගන්නවා නම් හරි ඒ අවස්ථාවකදී එයා ගිහිල්ලා සපෝට් කරනවා. ඉතින් ඒක මගේ ලයිෆ් එකේ මට චූටි කාලේ ඉඳන් දැකපු දෙයක්. ඉතින් මේ පාරත් මේ ට්‍රිප් එකේදීත් අපිට chance එකක් හම්බුණා මේ බෝට් එකේ කට්ටියට සපෝට් කරන්න. ඉතින් ඔන්න බලන්නකො අපිත් එක්ක තාත්ති සහ අපිත් එක්ක ගිය අනිත් කට්ටිය මාමලා ඒ කට්ටිය ඔක්කොම එකතු වෙලා මේ බෝට් එක ගොඩට ගන්න යාළුවට සපෝට් කරන විදිහ. අපේ දාත්තගේ ආසම වැඩ. ඊට පස්සේ අපිට මේ බෝට්ස් ළඟ හිටපු තව මම කෙනෙක්ගේ කතා කරන අවස්ථාවකුත් ලැබුණා. ඉතින් එයා ගොඩක්ම අපිට අපිත් එක කියලා පැහැදිලි කරේ ඔයාලට මතකද 2021 දී එක්ස්ප්‍රස් පර්ල් කියන නෞකාව දැවීමකට ලක් වෙලා ඉතින් සෑහෙන විනාශයක් සිද්ධ වුණා මේ අපේ මුහුදු බඩ පරිසර පද්ධතියටම. බලන්න අර ගල අර මිනිහෙක් ඉන්නවට දිය පැත්තේ දින ගල කුඩු වෙලා නේද? නිකන් කට්ටේ වගේ පෑදිලා. ඕ. ඒ කියන්නේ ඕන පෙඳ මැරිලා. පාසි පෙඳ මැරිලා. එතකොට ගල්වල පෙඳ මැරෙනකොට කන්න දෙයක් නැහනේ. අනිත් එක තමයි මේ ඔය නැව දැන් ඒ රජයෙන් හරි කවුරු හරි එන්න කියන්න ඇතිනේ. එක්කෝ ඒ නැව ගොඩ අරගෙන යන්න ඕනේ මුහුදු සම්පතේ හාල් මැස්සුනේ. මාළු පැරෑටි පරවුනේ. එතකොට පොකිරිස්ටෝනේ. එතකොට මේ ජීවර රැකියාව අන්තිමටම ඉවරයි. ඒගොල්ලෝ අපි අවුරුදු 59ක් මේ 49ක් මේ රස්තාව කරලා දැන් ඔය නැව බැහැලා තියෙනවනේ. එතකොට මේ රළයක් ඉස්සුවාම අර නැවේ කැලත් වෙනවා. කැලත් වුණාම රසායනික උඩ දැම්මම මේ දිගටම තියෙන ඒ නැවේ තියෙන රසායනික තමයි. ඉතින් ඕක කියලා පිළිගන්නන්නත් බෑ ඒගොල්ලොන්ට. අඩුම ගානේ මුහුදු පතුල සම්පූර්ණම ගල් සුදු වෙලා. ඊවර අනාතයි. ඒ කියන්නේ දියාත මෙහි තියෙන දවසට අපිට ඉස්සු නැහැ. දියාත එහෙට තියෙන දවසට විතරයි ඉස්සු තියෙන්නේ. මොකද ඒව කල්පිටිය පැත්තට යන්නේ. එතකොට රසායනික යන්නේ එහෙටනේ. එක තැනක ගිනුනට දැන් දකුණු පළාතට එනකම් මේක අර වැඩි වතුර පාරක් ගලන්නේ මේ උතුරේ ඉඳලා දකුණටනේ. ඒක මෙහෙම ගොඩහට එන්නේ. දියඹට යන්නේ බොහොම කලාතුරකින්. මුදක් හැරුණොත් විතරයි දියඹට යන්නේ. අනිත් හැම වෙලාවෙම ගොඩහට එන්නේ. ඒ එන හැම පාරකම රසායනික මේ වතුරේ ඔය පොළ පාට වගේ තියෙන ඔය රසායනික මිශ්‍ර වෙච්ච වතුර විකෘති වෙලා. මේ වතුර මුදු වතුර වුණාට අර රසායනික එනකොට පාවෙලා වතුර වෙනස් වෙලා වෙනදා මෙහෙම නෙවෙයි මුළු දිගට මාල් මැස්සෝ අල්ලනවා. පැරෑටි, පරව් හැම දෙයක්ම අද ඔක්කොම විනාශයි.
දැල්ලෝ පමණයි තියෙන්නේ. කවුගේ දාස්තිකේ දැල්ලෝ. අයියේ දැල්ලන්ට බලපාන්නේ නැද්ද? දැල්ලෝ හුඟක් දියම ඉඳලානේ එන්නේ. ගොඩ හැදෙන දෙයක් නෙවෙයිනේ. නේ හරි හරි. දැන් නැත්තම් මේ රස්සාව බොහොම හොඳට කරගෙන හිටියේ. ඉවරයි මේ අවුරුද්දේ අපි නායයි දැල්. ඒ මාමගේ අත්දැකීම් අනුව නම් එයා කියපු විදිහට තව අවුරුදු 10ක් 20ක් වගේ යද්දී ලංකාවේ දකුණු මුහුදු තීරයේ මුහුදු රස්සාව නම් කරගෙන යන්නම අමාරු තත්ත්වයක් උදා වෙන බව තමයි අනාගතයේදී පේනට තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ විනාශයන් සිද්ධ වෙද්දී අපේ රටේ මේවට වගකිව යුතු බලයලත් පිරිස් නිහඬව ඉන්න එපා. ඇත්තටම මොකද මේ හැම පුද්ගලයෙක් මේ දකුණු මුහුදුබඩ ප්‍රදේශවල ඉන්න ගොඩාක් දෙනෙක් ජීවත් වෙන්න තමන්ගේ රැකියාව කරගෙන තියෙන මේ මුහුදු රස්සාව. ඉතින් ඒකට ඇත්තටම ලොකු පහරක් එල්ල වෙලා තියෙන බව තමයි පෙනීගෙන යන්නේ. ඉතින් මේ දේවල් තවදුරටත් සිද්ධ නොවෙන්න වග බලා ගන්න කියන එක තමයි මේවා බලන්න මේ විදිහට මේවා දකින්න එන අපිට කියන්න තියෙන්නේ. ඊට පස්සේ අපි ආපහු අපේ ගමන පිටත් වුණා. මම බලපිටිය ටවුන් එක පාස් කරගෙන මේ යන ගමන් ඉන්නේ ඉස්සරහට. එතකොට මට මේ ඔයාලා පේනද මට පිටිපස්සේ මොකද්ද මේ තියෙන්නේ කියලා. මම පොඩ්ඩක් මේ පැත්තට ගිහිල්ලා පෙන්නන්න. පේනද මේ මොකද්ද කියලා. එහෙම නැත්නම් මේ පැත්තෙන් තවත් හොඳ පේනවා. මේ මොනවාද කියලා පේනවද ඔයාලා? සෝලර් බෝට් 2 කියලා කියන්නේ. සාමාන්‍යයෙන් බහුදින යාත්‍රා. එහෙම නැත්නම් මුහුදේ සෑහෙන දවසක් තිස්සේ මාළු අල්ලගෙන එන්න යන බෝට් තමයි මේ තියෙන්නේ. ඒ වගේ සයිස් එක බලන්න මම මෙතන හිටගත්තාම මේක සයිස් එක බලන්න මාරම ලොකුයි. අපිට මුහුදේ තියෙන්නේ මේක ඇත්තට ලොකුවට පේන්නේ නැහනේ. ඉතින් මේ මෙතන ඇත්තටම මේ සෝලර් බෝට් මම හිතන්නේ අලුත් වැඩියා කරන තැනක් වෙන්න ඕනේ. අපි පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා බලමු. අපිට මොන හරි අලුත් දෙයක් බලා ගන්න පුළුවන් කියලා. මොකද මමත් දැකලා නැහැ කවදාවත් සෝලර් බෝට් හදන හරි එහෙම නැත්නම් අලුත් වැඩියා කරන තැනක් මම දැකලා නැහැ ෆස්ට් ටයිම් මගේ. අපි පොඩ්ඩක් බලමු. ඔයාලට පේනවද මේ ලී වලින් හදලා තියෙන පොඩි සැකිල්ලක් වගේ. අන්න ඒක ඇතුළට මම හිතන්නේ ප්ලාස්ටර් බයිසරේ මම අතරම දන්නේ නැහැ මොකක්ද ඒ දාන මිශ්‍රණය කියලා. සාමාන්‍යයෙන් මේ අර ෆයිබර් වගේ දෙයක් දාලා තමයි මේ රෝලර් බෝට් එකේ වටේ හදන්නේ. ඊට පස්සේ මේ අච්චුව ගලවලා ඉවත් කරන්න පුළුවන්. මම පොඩ්ඩක් උඩ නැගලා බැලුවා ඉතින්. ඒක ඇතුලේ අර ෆයිබර් වලින් නිකන් ප්ලාස්ටර් එකක් වගේ දාලා තියෙනවා. මේ අච්චුවනේ පුතේ. එතකොට මේකේ කොටස් වශයෙන්ද හදන්නේ නැත්නම් සම්පූර්ණ? පස්සේ අච්චුව ගලවන්න පුළුවන්. ඉතින් මේ ටෝලර් බෝට් එකක සම්පූර්ණ වැඩට ගෙවුනාට පස්සේ මේක ලක්ෂ 200ක වගේ මිලකට විකුණන්න පුළුවන් කියලා තමයි මෙතන හිටපු කට්ටිය අපිට ඒක කිව්වේ. ඉතින් ඔන්න ඔය අත්දැකීම් ටික ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මට ඕන වුණේ. ඊට පස්සේ අපි සුපුරුදු විදිහට කතරගම ගියා. ඉතින් මෙන්න මේ එක්ස්පීරියන්ස් ටික මගේ ලයිෆ් එකේ ටිකක් අලුත් දේවල් ටිකක්. ඉතින් ඒ නිසා තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. තව ඉස්සරහට මේ වගේ ගොඩක් අත්දැකීම් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මම try කරනවා. ඉතින් එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. අලුත් වීඩියෝ එකක් අරන් එනකල්